අනුරාධපුරයේ දහම් මල්ලිගේ ඉන්ටෙල් බිල්ඩ් එක. right අද අපි කරන්නේ අනුරාධපුරයේ දහම් මල්ලිගේ ඉන්ටෙල් බිල්ඩ් එක. ඉතින් ඕගලන්ට බලා ගන්න පුළුවන් අපි මොනවද දහම් මල්ලිගේ බිල්ඩ් එකට තෝරගෙන තියෙන අයිටම්ස් ටික කියලා. ඉතින් අපේ ටේබල් එක උඩ තියෙන අයිටම් ටික අපි තෝරගත්තා. ඉතින් මුලින්ම කියන්න ඕනේ දහම් මල්ලි අපිව සම්බන්ධ කරගත්තේ අපේ Facebook පිටුව හරහා. ඉතින් ඊට පස්සේ මට කතා කරලා WhatsApp වලින් කෝල් එකක් අරගෙන කිව්වා අයියේ ඉන්ටෙල් බිල්ඩ් එක මට කරගන්න ඕනේ. කොහොමද අපි බිල්ඩ් එක කරගන්නේ? මට මෙන්න මේ අයිටම් දාලා මේ විදිහට මැෂින් එක ඕනේ කියලා කිව්වා. ඊට පස්සේ අපි පොඩි අයිටම් කිහිපයක් වෙනස් කරා. එයා ඉල්ලපු PC එකේ ඩිස්ක්‍රිප්ෂන් එකත් බලලා ස්පෙක් එක බලලා පොඩි අයිටම් කිහිපයක් අපි වෙනස් කරා. ඉතින් මේ තියෙන අපි තෝරගත්ත අයිටම් ටික. ඉතින් බලමු දහම් මල්ලිගේ බිල්ඩ් එකට අපි තෝරගෙන තියෙන අයිටම්ස් ටික මොනවද කියලා. අපි මේ බිල්ඩ් එකේ ප්‍රොසෙසර් එක විදියට යූස් කරන්නේ Intel Core i5 9400F ප්‍රොසෙසර් එක. ඉතින් මේ ප්‍රොසෙසර් එකේ onboard graphic අන්තර්ගත වෙන්නේ නැහැ. ඉතින් අපිට VGA කාඩ් එකක් දාන නිසා මේ බිල්ඩ් එකට අපි onboard graphic නැති ප්‍රොසෙසර් එකක් යූස් කරනවා මේ බිල්ඩ් එකට. දහම් මල්ලිගේ PC එකේ motherboard එක විදිහට අපි යූස් කරන්නේ MSI B360 Gaming Plus motherboard එක. ඉතින් මේ motherboard එකේ විශේෂත්වයක් තියෙනවා මේක full ATX motherboard එකක්. ඒ වගේම ඔයගලන්ට මම මේක පිටිපස්ස පැත්ත හරවලා පෙන්නන්න. පේනවා ඇති මේ board එක සාමාන්‍යයෙන් red and black mix වෙච්ච අමුතු ලස්සනකුත් තියෙනවා. ඒ වගේම 64GB යනකම් මේකේ RAM එක අප්ග්‍රේඩ් කිරීමේ හැකියාව තියෙනවා. dual VGA slots එනවා. ඒ කියන්නේ පස්සේ කාලෙක වුණා VGA කාඩ් දෙකක් ගහලා SLI කරලා මේ මදර්බෝඩ් එකෙන් උපරිම වැඩක් ගන්න පුළුවන් මදර්බෝඩ් එකක් කිව්වොත් නිවැරදි. ඒ වගේම මේ මදර්බෝඩ් එක උපරිම RAM bus speed එක 2666 යනකම් support කරනවා. ඉතින් අපි RAM එක විදියට තෝරාගත්තා මේ 2666 යන්න පුළුවන් නිසාම CORSAIR Vengeance brand එකේ red color එකෙන්ම heat sink එක එන මදර්බෝඩ් එකත් රතු පාට නිසාම CORSAIR Vengeance 8GB RAM stick දෙකක්. මේක 2666 තමයි මෙගාහර්ට්ස්. එතකොට මදර්බෝඩ් එකේ යන්න පුළුවන් maximum RAM bus speed එකත් එක්ක මේ RAM එක හොඳටම මැච් වෙනවා මේ build එකට. ඉතින් ගේමින් වලට අපි මේ build එක කරන නිසා අනිවාර්යයෙන්ම දැන් එන games වලට 8GB තියෙන්නම ඕනේ RAM එක. ඉතින් අපි ඉස්සරහට එන games උත් play කරන්නත් එක්කම මේ motherboard එක මේ RAM දෙක මේ build එකට use කරනවා. දහම් මල්ලිගේ build එකේ storage එක විදියට අපි use කරන්න හිතන් ඉන්නේ Seagate 1TB බර්කුඩා hard drive එකක්. ඉතින් මේ hard disk එක හොඳටම ඇති. සාමාන්‍යයෙන් දැන් එන game එකක් GB 70ක් වගේ වෙනවා. ඉතින් games සෑහෙන ප්‍රමාණයක් මේ hard disk එකට දාගන්න පුළුවන්. ඉතින් අපි 1TB hard drive එකක් use කරනවා. ඒ නිසාම දහම් මල්ලිගේ PC එකේ power supply එක අපි විදියට use කරන්නේ RAIDMAX brand එකේ RX 500 watt power supply එකක්. ඉතින් අපි දාන graphic card එකයි motherboard එක එක්ක බැලුවා මේ 500 watt supply එක හොඳටම ප්‍රමාණවත් මේ build එකේ power ටික up කරලා ගන්න අපිට. ඉතින් එතකොට ඕගලන්ට casing එක මම ඊළඟට පෙන්නන්නම්. casing එකෙත් fans තුනක් එනවා inbuilt-ම. ඉතින් ඒ නිසා මේ power supply එක අපි use කරන්න හිතුවා මේ build එකට. right තව පොඩි විශේෂ දෙයක් කියන්න ඕනේ. ඉතින් දහම් මල්ලිගේ build එකේ අපි recondition item දෙකක් use කරන්න එයාගේ budget එකත් එක්ක පොඩ්ඩක් අදහස් කරා. මෙන්න මේ 24 inch Acer brand එකේ 24 inch LED 1080p full HD monitor එකයි. ඒ වගේම SAPPHIRE brand එකේ න SAPPHIRE RX 574GB graphic card එකයි. ඉතින් මෙන්න මේ item දෙක අපි recondition මේ build එකට use කරනවා. ඉතින් ඊට හැර අනිත් හැම item එකම brand new තමයි දාන්නේ. recondition උනත් අපෙන් ගන්න, ඒ කියන්නේ ඔයගොල්ලෝ අපිට කතා කරලා ගන්න සියලුම recondition item වලට අපි මාස 6ක වගේම කාලයක් දෙනවා 1-to-1 replace. ඒ කියන්නේ මේ monitor එකේ හරි කාඩ් එක හරි ඉෂුව එකක් වෙලා අපිට වොරන්ටි එකක් આવොත් අපි අලුතෙන් එකක් තමයි ඒ වෙනුවට දෙන්නේ. නැත්නම් මේ කිසිම item එකක් repair කිරීමක් කරන්නේ අපි අලුතෙන් එකක් මාරු කරලා දෙන එක තමයි කරන්නේ. ඉතින් 4GB graphic card එකක් තමයි දහම් මල්ලිගේ build එකට use කරන්නේ. ඉතින් දැනට ආපු games ටික ඔක්කොම වගේ මේ RX 574GB එකේ play කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඉස්සරහටත් එයාට මේක කාලයකට use කරන්න පුළුවන්. ඒ වගේම තව එයාගේ idea එකක් තියෙනවා කිව්වා පස්සේ මේ use card එක අයින් කරලා අවුරුද්දක් හමාරක් use කරලා පස්සේ RTX card එකක් නැත්නම් GTX 1660 card එකකට යන්නත් එයාගේ idea එකක් තියෙනවා කිව්වා. ඉතින් ඒ ඔක්කොම ගැන හිතලා තමයි මෙන්න මේ විශේෂයෙන්ම මේ motherboard එක තෝරගත්තේ අපි. ඒ නිසා ඒ වගේම
මොනිටර් එක ගැන කතා කරද්දී ඕගොල්ලන්ට මොනිටර් එකේ ක්වොලිටි එක බලා ගන්න පුළුවන් අපි PC එක බිල්ඩ් කරලා මේකේ අපි 1080p වීඩියෝ එකක් ඕගොල්ලන්ට ප්ලේ කරලා පෙන්නන්නම් මොනිටර් එකේ මොනිටර් එක ක්වොලිටි එක කොහොමද කියලා ඕගොල්ලන්ට එතකොට අයිඩියා එකක් ගන්න පුළුවන් ඊට පස්සේ අවසාන වශයෙන් අපිට පෙන්වන්න තියෙන මේ බිල්ඩ් එකේ කේසින් එක රයිට් කේසින් එක ගැන කතා කරද්දී මේ දවස්වල ගොඩාක් අය අතර ජනප්‍රිය කේසින් එකක් තමයි මේක ඕගොල්ලෝ දැක්ක ගාම්ම දැනගන්නත් ඇති මොකද්ද මේ කේසින් එක කියලා ඉතින් මේ තමයි ANTECH GX 202 කියන කේසින් එක ඉතින් ගොඩක් ලොකු බිල්ඩ් කරන කට්ටිය කියන්නේ ලක්ෂ එකමාර දෙකේ වගේ කරන ගොඩාක් අය ඉල්ලනවා මේ දවස්වල මේ කේසින් එක ඉතින් වැඩිම ඉල්ලුමක් තියෙන කේසින් එකක් කියලා කියන්න පුළුවන් කේසින් එකත් ෆ්‍රන්ට් එකේ ඒගොල්ලන්ගේ white color 120mm fans දෙකක් එනවා ෆ්‍රන්ට් එකෙන් white color ඒ වගේම exhaust එකට අපේ process එකත් එක්කම process එකේ heat එක exhaust කරන්න ANTECH ළඟම fan එකක් කේසින් එකේ rear side එකටත් එනවා ඒ වගේම side එක සම්පූර්ණයෙන්ම side panel එකේ glass එකක් එන්නේ ඉතින් අපිට PC එක වැඩ කරන විදිය PC එකේ ඇතුලේ components කොහොමද හයි වෙලා තියෙන්නේ ඒ ටික ඉතින් ඕගලන්ට අපිට මේ glass එක ඇතුලෙන් අපි PC එක වැඩ කරද්දීවත් බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද PC එක assemble වෙන්නේ කියලා.
තියෙන්නේ අපි අනුරාධපුරයේ දහම්මල්ලිට කරපු එයාගේ Intel 9 Gen Intel gaming build එක. ඉතින් ඔයගලන්ට අපේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වුණා කොහොමද මේ build එක assemble part එක උනේ. ඒ වගේම ඔයගලන්ට දැන් මේ monitor එකේ quality එක අපේ කැමරා මල්ලි සමීප ඡායාරූපයක් පෙන්වයි කොහොමද monitor එකේ quality එක කියලා. ඉතින් ඔයගලන්ටත් පුළුවන් අපිට කියලා ඔයගලන්ට කැමති recondition හෝ brand new Intel Ryzen build දෙකම කරගන්න. ඉතින් ඉරේ දැන් වැටේ ස්ක්‍රීන් එකේ පහළ අපේ ෆෝන් නම්බර්ස් ටික. ඉතින් අපේ නම්බර් එකට කෝල් කරලා ඔයගලන්ට quotation එකක් ගන්න පුළුවන්. item එකක් ඕන නම් ඒ item එකේ price එක දැනගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ අපේ මේ PC build එකේ වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවන්. ඒ කියන්නේ ඔයගලන්ට එකෙන් දෙයක් ගත්තා නම් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක SL PC House YouTube channel එක subscribe කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම පුළුවන් නම් තවත් මේ වගේ build එකක් ගන්න බලාගෙන ඉන්න කෙනෙක්ට මේ වීඩියෝ එක දකින්න ඔයගොල්ලෝ share කරලා මොන හරි වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. PC එකේ item ටික අපි ඔක්කොම description එකේ දානවා prices ටිකයි item වලට warranty හම්බ වෙන විදියයි ඒ විස්තර ටික. ඉතින් අපි නැවත වාරයක් thank you කියන්න ඕනේ අනුරාධපුරයේ දහම් මල්ලිට. මොකද එයා අපිත් එක්ක ෆෝන් එකෙන් විතරයි සම්බන්ධ වෙලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම. ඉතින් අපිට සල්ලි දාලා ඒ තිබ්බ විශ්වාසයට ගොඩක් thank you කියලා කියනවා. ඉතින් අපි මේ build එක හෙට උදේ වෙද්දි කුරිය කරන්න බලාපොරොත්තු වෙනවා එයාගේ ගෙදරටම. ඉතින් නැවතත් මේ වගේ PC build එකකින් ඉක්මනටම හමු වෙමු.